හැමදිනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලොම එකතු වෙලා ඉන්නේ SLTechBuddy YouTube channel එක සමග. ඉතින් කලින් අවස්ථා දෙකකදී මම ඕගලන්ට කූලින් පෑඩ් වර්ග දෙකක් ඕගලන්ට අන්බොක්ස් කරලා පෙන්නුවා. ඉතින් කූලින් පෑඩ් එකෙන් ඕගලන්ගේ ලැප්ටොප් එකේ රත් වීම අඩු කරලා දෙනවා. වගේම ලැප්ටොප් එකේ කල්පවැත්ම වැඩි කරලා දෙනවා. ඉතින් අද මම ඕගලන්ට A2 කියන කූලින් පෑඩ් එක අන්බොක්ස් කරලා පෙන්නන්න යන්නේ. ඉතින් අපි මේ වීඩියෝ එක සඳහා යමු. ඉතින් A2 කූලින් පෑඩ් කියලා පල්ලයන් ඕගලන්ට සඳහන් කරලා තිනවා. A2 කියන මොඩල් එකෙන් තමයි මේ කූලින් පෑඩ් එක එන්නේ. ඊළඟට ෆීචර්ස් ගත්තොත් මිලිමීටර් 140 ෆෑන් දෙකකින් ඕගලන්ට මේකේ හුලං ඕගලන්ට ලැප්ටොප් එකට ලබා දෙනවා. ඒ වගේම මේ ෆෑන්ස් වල ශබ්දය සුපර් සයිලන්ට් කියලා සඳහන් කරලා තියෙනවා. ඊළඟට මෙටල් මෙෂ් පැනල් එකක් ඕගලන්ට බලා ගන්න පුළුවන් මේ කූලින් පෑඩ් එක උඩ. ඕගලන්ට දැන් මේ පින්තූරේ පේන මෙටල් මෙෂ් එක. ඊළඟට බ්ලූ LED දෙකකින් මේක ඕගලන්ට වර්ණ ගැන්විලා තියෙනවා. ඒ වගේම 2 USB ports මේකේ තියෙනවා. ඒ වගේම angle එක adjustable කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ පින්තූරේ ඔයගලන්ට පේන ආයිනෙන් angle එක හදා ගන්න පුළුවන්, adjust කර ගන්න පුළුවන් level කීපයක් මේකේ ලබා දීලා තියෙනවා. ඊළඟට අන්තිමට තියෙනවා pull your notebook extend its lifetime. මේක භාවිත කිරීම නිසා ඔයගලන්ගේ laptop එකේ lifetime එක වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා up to notebooks. ඒ වගේම 17 inch දක්වා මේකේ support එක ලබා දෙනවා කියලා මේකේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් අනිත් පැති වලට හැරෙවොත් මේකේ තියෙන කූලින් පෑඩ් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ පැත්තෙන් ඔයගලන්ට වැඩි විස්තරයක් බලා ගන්න වෙන්නේ. ඒ වගේම මේ පැත්ත ගත්තත් A2 කූලින් පෑඩ් එක, ඊළඟට අනිත් පැත්තට කූලින් පෑඩ්. ඉතින් පිටිපස්සේ ගොඩක් විස්තරයක් ලබා දීලා තියෙනවා. ඉතින් පින්තූරුත් එක්ක දාලා ෆීචර්ස් ටික මෙතන සඳහන් කරලා තියෙනවා පින්තූරු වලින්. ඉතින් මම මුලින්ම කිව්වා වගේ 14 cm ෆෑන්ස් දෙකක් තියෙනවා. හොඳ එයා ෆ්ලෝ එකක් මේකින් එනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඉතාමත් සද්දය අඩුවෙන්. ඒ වගේම USB ports දෙකක් මේ ලැප්ටොප් එකේ USB එකෙන් කරන්ට් එක ගන්න නිසා ඕගොල්ලන්ට එක USB එකක් නැති වෙලා යනවා. ඉතින් ඒකේ භාවිතාව මේ කිති හබ් එකෙන් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඊළඟට single angle support ergonomic design කියලා සඳහන් කරලා තියෙනවා. මොකද මේක adjust කරන්න පුළුවන් උස කීප ආකාරයකට. ඉතින් ඒක ගොඩක් ලොකු ෆීචර් එකක් මේ cooling pads වල තියෙන. ඊට පස්සේ unique non slip technology ensure notebook safety. මේකේ ඉස්සරහින් තියෙන පොඩි කෑල්ලක් නිසා මේක උස් කිරීමෙන් ඇති වෙන angle එකෙන් ඉස්සරහට ලිස්සායම මේක වලක්වා දීලා තියෙනවා මේ laptop එකෙන්. ඉතින් ඒකත් ගොඩක් හොඳ ෆීචර් එකක්. ඉතින් සාමාන්‍යයෙන් තිබ්බොත් laptop එක ලිස්සායමේ හැකියාව නැති කරලා තියෙනවා ඒ ෆීචර් එක නිසා. ඉතින් පල්ලෙහා ස්පෙસિෆිකේෂන් වල තවත් විස්තර ටිකක් සඳහන් කරලා තියෙනවා. මේකේ කලර් එක ඇවිල්ලා black තමයි අපි ගාව තියෙන්නේ. ඉතින් ඊට අමතරව සුදු, නිල්, රතු, දම් සහ රෝස පාටින් ඔයගලන්ට ගන්න පුළුවන්. මැටීරියල් එක වශයෙන් මෙටල් මෙෂ් එක තියෙනවා කියලා. ඒ වගේම ප්ලාස්ටික් රබර් මුසුවක් තියෙනවා. ඒ වගේම බර ඇවිල්ලා ග්‍රෑම් 874ක් කියලා තියෙනවා. ඒතකොට ප්‍රොඩක්ට් ඩයිමෙන්ෂන් එක පිළිවෙලින් ගත්තොත් පළල ඇවිල්ලා 352කුත්, දිග ඇවිල්ලා 253කුත්, උස ඇවිල්ලා 30.5කුත් ඕගලන්ට බලා ගන්න පුළුවන්. ෆෑන් එකේ ඩයිමෙන්ෂන් එක ගත්තොත් 140 mm 15 mm කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් 140 mm ෆෑන්ස් දෙකක් තියෙන නිසා වෙන්න ඕන මේක දෙකකින් සමන්විත වෙලා තියෙනවා. ඒක වගේම ෆෑන් ස්පීඩ් එක ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෑන් එකේ නොයිස් එක ඩෙසිබල් වලින් ඕගොල්ලන්ට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම bearing type hydro bearing නම් සඳහන් කරලා තියෙනවා. ෆෑන් life expectancy hours සඳහන් කරලා තියෙනවා. ඒ වගේම voltage range එක මොකක්ද කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ෆීචර්ස් උත් මේ පැත්තෙන් කලින් සඳහන් කළා වගේ Ergo-Stand එක ඔයගලන්ට හදාගන්නේ හැකියාව කොයි වගේද. ඒ වගේම anti slip design එක මේ විදිහට තියෙන මම කලින් සඳහන් කරා වගේ එකකින් ලිස්සායම වලක්වාලන හින්දා මේ කැල්ල උස් කරපුවාම ඒක ලිස්සායම වලක්වා යනවා. ඒ වගේම 2 USB port එක ඕගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ස්විච් එකක් තියෙනවා.
ඒ වගේම මේකේ අනිත් පැත්තේ තියෙන adjust කරන්න පුළුවන් බටන් එකෙන් ඔයගලන්ට පුළුවන් blue light එකේ එළිය අඩු වැඩි කරගන්න. ඉතින් මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් blue LED light එක එළිය අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට අන්තිමටම dual 40mm fan දෙකක් තියෙන නිසා හොඳ air flow එකක් තියෙනවා කියලා තියෙනවා. ඒ වගේම ergonomic design එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේක ඕපන් කරලා බලමු. මෙන්න මේ විදිහට මම දැන් box එක ඕපන් කරගන්නවා. ඉතින් මම දැන් box එක ඕපන් කරගන්නවා. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් cooler pad එක ආවරණය කරලා තියෙනවා. ඉතින් මම මේක එළියට ගන්නම්. ඉතින් කේබල් එක ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු දැන් මේකේ මොනවද අඩංගු වෙන්නේ කියලා. ඉතින් සඳහන් කරපු දේවල් තියෙනවද කියලා බලමු. ඉතින් cooler pad කියලා උඩින්ම සඳහන් කරලා තියෙනවා. metal mesh එක ඔයගලන්ට කිව්වා වගේම බලා ගන්න බලන්න. හොඳ metal mesh එකක් තියෙනවා. හොඳ හයියට. ඒ වගේ anti slip guard එකත් ඔයගලන්ට මේ විදිහට open කරගන්න පුළුවන්. ඉතින් ඒකත් ඉතාමත් හොඳින් මේකට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේකේ switch එකක් තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම USB ports දෙකක් තියෙනවා. එකක් current එක දාන්නත් ඒ වගේම laptop එකේ message port එක use කරගන්න පුළුවන් වෙන්න ports දෙකක් තියෙනවා. ඉතින් මේකේ ergonomic design එක විදිහට මේක open කරන්න පුළුවන්. ඉතින් මේකෙත් adjust කරන්න පුළුවන් උස. ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් fans දෙක පල්ලෙහෙන් තියෙනවා. ඉතින් ඒකත් ඉතාමත් හොඳින් ලස්සන ආකාරයට සකසලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගලන්ට උස් කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මතක ඇති මම N99 laptop cool එකක් unbox කරලා පෙන්නනවා. ඉතින් ඒකේ upgraded version එකක් වගේ තමයි තියෙන්නේ. මොකද මේකේ වැඩිපුර තියෙනවා switch එකක්. ඒ වගේම පසුපස නිමාවත් හොඳයි. ඉතින් ඒ විදිහටම තමයි ඔයගලන්ට උස් කරගන්න තියෙන්නේ. ඔයගලන්ට දැන් පේනවා ඇති උස් කිරීමට 6 ආකාරයක් තියෙනවා. ඉතින් උඩ උසම level එක. ඒ වගේ එකින් එක පල්ලෙහාට මේ විදිහට යවන්න පුළුවන්. මේ අවසානම level එක. මම නැවතත් ඔයගලන්ට ඒක අරන් පෙන්නන්නම්. ඉතින් මේක තමයි normal level එක. ඉතින් ඔයගලන්ට laptop එක සාමාන්‍ය level එකේ තියාගන්න ඕන නම් මේ විදිහට තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට ටික ටික මේක උස් කරගැනීමේ අවශ්‍යතාවය අනුව ඔයගලන්ට ආකාර 6කට ඔයගලන්ට මේක උස් කරගන්න පුළුවන්. මේ දෙවෙනි ආකාරය, ඊළඟට තුන්වෙනි විදිය, ඊළඟට හතරවෙනි එක, පස්වෙනි එක, අන්තිමටම 6 වෙනි level එක. හැබැයි මේකේ N99 එකට වඩා ටිකක් උස වැඩියෙන් තියෙනවා කියලා මට පේනවා. ඉතින් N99 එකේ අංශක 15ත් 20ත් අතර තමයි කෝණය තිබ්බේ. මේකේ නම් ඇත්තටම අංශක 30ක වගේ කෝණයක් තියෙනවා. ඉතින් ඒ අතින් ගද්දී මේක ගොඩක් හොඳයි. ඉතින් මේකත් අකුලන්න පුළුවන්. ඉතින් එහෙම ගෙනියන්න පුළුවන් විදිහට මේක ගොඩක් හදලා තියෙන හින්දා ගොඩක් ලේසි ඔයගලන්ට මේක භාවිතයේදී. ඉතින් මම දැන් USB එක මේකට සවි කරගන්න යන්නේ. ඉතින් මේ ආකාරයට ඔයගලන්ට සවි කරන් තමයි තියෙන්නේ. ඊට පස්සේ මේක ඔයගලන්ට සවි කරගන්න ඕන ලැප්ටොප් එකට. ඉතින් මම දැනට ලැප්ටොප් එකට සවි කරන්නේ මේක පෙන්වන්න ඕන හින්දා මම පවර් බැංක් එකකට මේක සම්බන්ධ කරලා ඔයගලන්ට පෙන්වන්නම්. ඉතින් මේ වගේ සම්බන්ධ කරගත්තාම ඔයගලන්ට මේ ස්විච් එක දාන්න තියෙනවා. එතකොට තමයි මේක ඔන් වෙන්නේ. ඔයගලන්ට ඔන් කිරීමේ හැකියාව ලැබෙන හින්දා ඉතින් මම දැන් මේක ඔන් කරන්නම්. ඔයගලන්ට පේනවා මුලින්ම රතු පාට එළිය ඉන්ඩිකේට් කරන මේක දැන් ඔන් එකේ තියෙන්නේ. ඒ වගේම නිල් පාට ලයිට්ස් දෙකත් ඔයගලන්ට පේනවා. ඒ වගේම ෆෑන් එකත් කරගෙන හොඳ වාතාශ්‍රයම් මේකට එනවා. ෆෑන් දෙකකින් එන හින්දා ඉතින් ඔයගලන්ට මේ පුළුවන් දැන් ෆෑන් එක කරගෙනව බලන්න. ඉතින් පෙන්නන්නම්. ඉතින් ඊට අමතරව මේ ඇන්ටි ස්ලිප් ඩිසයින් ඔයගලන්ට මේ වගේ කෑල්ලක් තියෙන නිසා ලැප්ටොප් එක ඉස්සරහට ලිස්සා එන්නේ නැහැ. ඉතින් ලැප්ටොප් එකේ ආරක්ෂාව තහවුරු වෙනවා මේක උස් කර ගැනීමේදී. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ කූලර් පෑඩ් එක යූස් කරලා ඔයගලන්ගේ ලැප්ටොප් එක කූල් කරගන්න. ගොඩක් රත් වෙන්න හොඳ නැහැ ලැප්ටොප් එක. මම කලින් වීඩියෝ එකේ සඳහන් කරලා තියෙනවා. කලිනුත් මම ලැප්ටොප් කූල් එකක් ඔයගලන්ට ගෙන්නල්ලා පෙන්නනවා. ඉතින් ඒක ඔයගොල්ලෝ බැලුව නැත්නම් පල්ලෙහා
ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක ඇති ඒක බලන්න. නැත්නම් මම කාඩ් එකක් දාන්නම් මේකෙන් බලන්න. ඉතින් ඕගොල්ලෝ මොනවද මේ වීඩියෝ එක ගැන හිතන්නේ? කමෙන්ට් බොක්ස් එකේ ඕගොල්ලෝගේ අදහස් යෝජනා චෝදනා දාන්න. මේක වැදගත් කියලා හිතනවා නම් යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හමුවට එන්නම්. ඉතින් ඕගොල්ලන්ට සුබ සතියක්.